වුණොත් ඒ පිළිබඳ සනාථ වුණොත් ඔවුන් තීන්දුවක් ගනීවි. සූදානම් ඊළඟ පන්දු යොමු කරන්න දිව යනවා. අලංකාර පහරක් ලකුණු 6ක් හිමි කර ගැනීමක්. සාර්ථක පහරක් ලකුණු 6ක් හිමි කර ගැනීමක්. පන්දු යැවීම සඳහා මේ සියල්ල ප්‍රත්‍යක්ෂ ඔවුන් නිගමනය කළා. දැවැන්ත පහරක් ලකුණු 6ක් හිමි කර ගැනීමක්. ක්‍රීඩාවේ ප්‍රගමනයේ ඉතාමත්ම හොඳින් ඇති අයෙක් මිත්‍රවරුනි. ලංකාවේ කීර්තිමත් විද්‍යාලයක් වන ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලයෙන් අධ්‍යාපනය ලැබුව අයෙක්. මෙම දකුණත් පිතිකරුවා ක්‍රීඩාවට ගැලපෙන කාර්යයක් සම්බන්ධයෙන් ප්‍රසිද්ධියක් කරන අයෙක්. ලකුණු සංඛ්‍යාව ඉහළ ප්‍රවණතාවයක් ලබා තිබෙන අයෙක්. ජීවිත ප්‍රමේයට අපූර්ව අන්දමින් සැහැල්ලු පන්දු පිටි නිෂ්පාදනය කරන්නේ. අලංකාර පහරක්, එය ලකුණු 6ක්. ඉතාමත් මානකී පහරක්. කඩුවෙල බ්ලැක් සෙට් අර දිනේෂ් සුරංග අභියෝග සහ කුසලාන වර්ණවත් සැහැල්ලු පන්දු ක්‍රිකට් සැණකෙළියේ නිල ශූරයන් බවට පත්වන්නට ලබා ගත යුත්තේ මිත්‍රවරුනි. මීළඟ පන්දු යොමු කළ දෙවයානේ මැක්සිම් ලංකා ආයතනයේ පන්දු යවන්න සියල්ල නිම කළා. ඉතාමත්ම.